ප්‍රීතිමත් දවසක්. අද දවසේ සිංහල ඔන්ලයින් දෙහිමයට සම්බන්ධ වෙලා සිටින ඔබ සෑම කෙනෙක්ම ඉතාමත් ආදරෙන් යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමෙන් පිළිගන්න කැමැතියි. කිතුණුවන් වන අපට අද දවස ඉතාමත් වැදගත් දවසක්. එමන්ද යේසු ක්‍රිස්තුස් වහන්සේ කුරුසපත් වෙන්න ප්‍රථමව ජෙරුසලමට ජයග්‍රාහිව පිවිසුණු දවස අද. ඉතින් බයිබලයේ මෙසේ ඒ බව ප්‍රකාශ කරනවා. ශුද්ධ ලූක් 19 වෙනි පරිච්ඡේදයේ 38 වෙනි පදයේ සිට 40 වෙනි පදය දක්වා. ස්වාමින් වහන්සේගේ නාමයෙන් එන්නා වූ රජ ආශිර්වාද ලද්දෙක්ය. ස්වර්ගෙහි සමාදානයද ඉතා උසස් තැන්නි මහිමයද වේවායයි කීවෝය. එවිට සමූහය අතරින් සමහරු පරිසවරු ආචාර්යනි ඔබගේ ගෝලයන්ට තරවටු කළ මැනවයි උන්වහන්සේට කීවෝය. උන්වහන්සේ උත්තර දෙමින් ඔවුන් නිශ්ශබ්ද වුනොත් ගල් මොර ගසන්නේ යයි නුඹලාට කියමි කීසේක. ඒ හොසන්න ඒ රජුන්ගේ රජු දෙවියන් වහන්සේව අපි ප්‍රීතියෙන් අපි ප්‍රශංසා කරමු අපි නමස්කාර කරමු. ඊට ප්‍රථමව දෙහිමය බාර කරමින් අපි යාඥා කරමු. ආදරණීය ප්‍රේමණීය දෙවි ස්වාමිනි අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා අපිට දුන්නෝ මේ ප්‍රීතිමත් සබත් දවස ගැන. පියාණනි ඔබ වහන්සේව නමදින්න ඔබ වහන්සේ ඔසවන්න අපිට කරුණා කළ මැනව. ඔබ වහන්සේ බලවත් වූ එකම දෙවියන් වහන්සේ. මේ දෙහිමේ ආරම්භයේ සිට අවසානයේ තෙක් අප මැද්දේ ක්‍රියා කරමින් ස්වාමිනි අපිට ඔබ වහන්සේගේ වචනයෙන්ද නමස්කාරයෙන්ද අපේ හදවත් ප්‍රබෝධමත් කරමැනව ජ්වලිත කරමැනව ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. අපි ප්‍රීතියෙන් ගායනා කරමු හොසන්න යන ගීතිකාව. හොසන්න හොසන්න උසසු දෙවි දූත හොසන්න Hosanna, Hosanna, Devi Duta. Rasa supiri hati, api oba nama vimu. Osavamu obe namaya, Hosanna, Devi Duta. Mahimava, Mahime Raji Duta. Mahimava, Mahimava, Mahime Raji Duta.
වහන්සේ මහිමවත් දෙවියන් වහන්සේ හැලෙලුයා අපි විශ්වාසවන්තව අපේ හදවතින් අපි උන්වහන්සේට මේ උදෑසන අපි නිස්ථානවල අපි නමස්කාර කරමු අපේ දෑත් අපි ඔසවමු අපේ හදවත අපි වගුරුවමු අපේ මුඛය විවර වෙමින් අපි උන්වහන්සේට නමස්කාර කරමු ස්වාමී ප්‍රශංසා වේවා විතයි අපි ප්‍රීතිය ගායනා කරමු වික්‍රමාන්විතයි තේජාන්විතයි උන්වහන්සේ ජයග්‍රාහී දෙවියන් වහන්සේ අපි ප්‍රීතියෙන් උන්වහන්සේට අපි නිස්ථානවල අපි ගායනා කරමු අපිට ප්‍රේම කරා ස්වාමිනී අපි මේ උදෑසන ඔබගේ කුරුස පූජාව මෙනෙහි කරන්න සූදානමින් සිටිනවා ස්වාමිනී අපේ පාපයට සමාව දෙන්න පුළුවන් එකම දෙවියන් වහන්සේ ඔබයි ස්වාමිනී අපි කළපු හැම පාපයක් හැම වරද්දක් ඔබ වහන්සේගේ පාමුල තබනවා අපි ගායනා කරමු යේසුනි මගේ දෙවිදුනි අපි උන්වහන්සේගෙන් කරුණාව ඉල්ලමු Yesuni, mage devi duni.
මනුෂ්‍යයෝ ප්‍රීති වෙමි මහත් වූ ශබ්දේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න පටන් ගන්නා ලදී. ඒ බව යොහන් පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදේ මෙසේ සඳහන් වේ. තන්නතු රැගෙන උන් වහන්සේගේ පෙරමගට පිටත්ව ගොස් හොසන්නා ස්වාමි වහන්සේගේ නාමේ එන්නා වූ තැනැත්තේ එනම් ඊශ්‍රායල්ගේ රජ ආශිර්වාද ලද්දෙක්යි මොරකසා කීවෝය. සැබවින්ම උන් වහන්සේ අපගේ රජුන්ගේ රජය. අපගේ ජීවිතය මුදාලන්න මෙලවට පැමිණි අපගේ ගැලුම් කරවානන්ය. අද දවසේ අපි සිහි කරන්න යන්නේ යේසුස් වහන්සේ රජෙක් හැටියට ජෙරුසලමට ගමන් කරපු ආකාරය. අපි දකිනවා උන් වහන්සේ මේ ලෝකේ ජීවත් වුණු කාලය අවසාන සතිය උන් වහන්සේ ගත කරපු ආකාරය අපි මේ සිද්ධිය තුලින් දකින්න යනවා. ඒ වගේම යේසුස් වහන්සේ මේ පොළවේ සේවය කරපු අවසාන දවස් 7 පළවෙනි පියවර හැටියට මේ සිද්ධිය අපිට දකින්න පුළුවන්. අපි හැමෝම දකින්න ශුද්ධ සතිය හැටියට විශේෂයෙන් කිතුණුවන්ට මේක ඉතාමත් වැදගත් සිද්ධියක්. සමහර අය මේකට හඳුන්වනවා ගොක් ඉරිද කියනවා, තල්ලතු ඉරිද කියලා කියනවා, හොසන්නා ඉරිද කියලා කියනවා. ඒ මොන විදිහට ඇමතුවත් කිතුණුවන්ට මේ සතිය ඉතාමත්ම වැදගත්. ඒ වගේම ජේසුස් වහන්සේ ජෙරුසලමට ගිය කාරණය මුළු සමස්ත ලෝකයටම වැදගත්. ඇයි කියනවා නම් ජේසුස් වහන්සේ මුළු ලෝකය වෙනුවෙන් උන්වහන්සේ මේ ලෝකයට ආපු කාරණය සම්පූර්ණ කරන්න අවසාන කාලය තුල උන්වහන්සේ ක්‍රියාත්මක වුණා. අපි හැමෝම පෙරලගමු අපගේ බයිබල් වල ශුද්ධ යොහන් සුභාරංචියේ 12 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදයේ ඉඳලා. එතන මෙසේ ප්‍රකාශ කරනවා, පසුවදා මංගල්‍යට ඇවිත් සිටිය මහත් සමූහයක් යේසුස් වහන්සේ ජෙරුසලමට එනසේකයි අසා තල් අතු රැගෙන උන් වහන්සේ පෙරමගට පිටත්ව ගොස් හොසන්නා ස්වාමින් වහන්සේගේ නාමෙන් එන්නව තැනැත්තේ එනම්
ඊශ්‍රායල්ගේ රජ ආශිර්වාද ලද්දෙක්යි මොරගසා කිවෝය සියොන් දියණියනි බය නොව බලව නුඹේ රජ කොටුළු පැටවකු පිට නැගී එනසේකයි ලියා තිබෙන හැටියට යේසුස් වහන්සේ කොටුළු තරයකු ලැබ ඌ පිට හිඳගත්සේක උන් වහන්සේගේ ගෝලියෝ ඒ කාරණා පළමුවෙන් තේරු නොගත්ෝය නමුත් ජේසුස් වහන්සේ මහිමයට පැමිණි කල උන් වහන්සේ ගැන මෙසේ ලියා තිබුණු බවද ඔවුන් උන් වහන්සේට එසේ කළ බවද ඔහු සිහි කළෝය එබැවින් උන් වහන්සේ ලාසරස් සොහොන්ගෙන් පිටතට කැඳවා මලුන්ගෙන් නැගිටූ කල උන් වහන්සේ සමග සිටියා වූ සමූහයා සාක්ෂි දරුවෝය මේ ලකුණ උන් වහන්සේ දැක්කෝ සේකයේ සමූහයාට ආරංචි වූ බැවින් ඔහු උන් වහන්සේ පෙර මගට ගියෝය එහින් පරිස්සවරුද ඔවුනොවුන් කතා කරමින් නුඹලාට කිසි ජයක් නැති හැටි බලාපල්ලා අන්න ලෝකයා ඔහු පස්සේ ගියෝයයි කිව්වෝය අපි දකිනවා යේසුස් වහන්සේ ජෙරුසලමට පැමිණීම විශේෂයෙන් මේ දවසේ පැමිණීම ඒක ඓතිහාසික කරුණක් යේසුස් වහන්සේගේ ජීවිතය සම්බන්ධව තිබුණු බලවන්ත අනාගත වාක්‍යයක් ඉෂ්ට වුණු දවසක් මෙතන කියනවා සෙකරියා නමේ නමය අපි සෝදිසි කරලා බැලුවොත් ඒ අනාගත වක්තෘවරයා කතා කරලා කියනවා නුඹේ රජ කොටළු පැටවකු පිට නැගී එනවා නුඹ දකින්න යනවා කියලා අපි දකිනවා මේ සිද්ධිය ඒ මොහොතේ ගෝලයන් ඇතුළු යේසුස් වහන්සේ පසුපස ගිය සමූහයා තේරුම් ගත්තේ නැති වුණාට මෙතන වාර්තා කරනවා යේසුස් වහන්සේගේ ගෝලියෝ උන්වහන්සේගේ මරණයෙන් උත්ථානයෙන් පස්සේ මේ කාරණා සිහි කරා ඔවුන් ඒ ක්‍රියාවලියට සහභාගී වුණා කියලාත් සිහි කරා කියලා. දැන් මෙතනදී යේසුස් වහන්සේ ජෙරුසලමට පැමිණීම මොන විදිහට මොන ආකාරයකට මිනිස්සු තේරුම් ගත්තද කියන එක අපි ටිකක් සෝදිසි කරලා බලන්න යනවා. දැන් මේ පාස්කු මංගල්‍ය යුදෙවරුන්ට ඉතාමත්ම වැදගත් මංගල්‍යයක් මොකද ඊශ්‍රායෙල් සෙනඟ මිසරේ වහල් භාවයේ ඉඳලා දෙවියන් වහන්සේ බලවත් මිදීමකින් බලවත් හස්තයකින් ඔවුන්ව ඒ මිසරේ වහල් කමින් නිදහස් කරලා ගෙන ආපු දවස සිහි කරන මොහොතක් මංගල්‍යයක් ඔන උත්සවයක් හැටියට ඒක පැවැත්තුවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ ඔවුන්ට දුන්න මිදීම උත්සවයක් හැටියට සිහි කරා මොකද ඔවුන් අත්දැක්කා ඒ වහල් භාවයේ ඉන්නකොට ඔවුන් ගියා වූ අමාරුකම් වේදනා වෙහෙස කඳුල ඔවුන් දැක්කා ඔවුන් ඒවා වින්දා ඉතින් අපි දකිනවා මෙතනදීත් මේ වසරකට වතාවක් මේ පාස්කු මංගල්‍යය සිහි කරන කාලය ජෙරුසලම ඒකට සූදානමින් සිටියා ඒ පරිසරයකට සූදානමින් සිටියා ඒගොල්ලන් සිහි කරන්න ලෑස්තිලා හිටියා දෙවියන් වහන්සේ ඔවුන්ට දුන්න ඒ මිදීම සම්බන්ධව අපි දකිනවා මෙවැනි පරිසරයක් තුල තමයි යේසුස් වහන්සේ කොටළුවෙක් පිට නැගිලා ජෙරුසලමට ගමන් කරන්නේ ප්‍රේමවන්තේනි අපි දකිනවා යේසුස් වහන්සේ ජෙරුසලමට යන බව අහලා මේ රැස් වෙලා හිටපු මිනිස්සු මේක ගැන ආරංචිය ලැබුණු මිනිස්සු හැමෝම මොකද කරන්නේ මෙතන කියනවා තල් අතු රැගෙන උන්වහන්සේ පෙරමගට පිටත්ව ගොස් හෝසන්නා හෝසන්නා කියමින් යේසුස් වහන්සේව පිළිගත්තා හරි ඒගොල්ලන් දන්නේ තමන් මේ කරන්න යන්නේ මොන වගේ දෙයක්ද කියන එක හැබැයි ඒගොල්ලන්ට දන්නේ එක දෙයයි යේසුස් වහන්සේව පිළි අරගෙන උන්වහන්සේව රජෙක් හැටියට පිළි අරගෙන ජෙරුසලමට රැගෙන යාම තමන්ට ලොකු ලාභදායි දෙයක් හැටියට ඔවුන් සිතුවා. ඔවුන් තල්ලතු අරගෙන යේසුස් වහන්සේගේ පෙරමගට ගිහිල්ලා ඒ තල්ලතු පාරේ දාලා තමන්ගේ වස්ත්‍ර දාලා ඒ කොටුළුවව ඒ මාර්ගයේ ඉතාමත්ම උත්කෘෂ්ට විදිහට අරගෙන ඇවිල්ලා ජෙරුසලමට පිණිගත්තා ජේසුස් වහන්සේ තමන්ට දෙන්න යන යම් ආකාරයේ ඒ පරිසරයේ තුල තිබෙන ප්‍රශ්නවලින් මිදීමක්
නිදහසක් ගැන ඔවුන්ගේ හදවතේ බලාපොරොත්තුවක් තිබුණා. අපි දකිනවා මේ මිනිසයන් බලාපොරොත්තු වුණ දේ, ඒ මිනිසයන් බලාපොරොත්තු වුණ ආශිර්වාද, ඒ මිනිසයන් බලාපොරොත්තු වුණ නිදහස, සාමකාමීත්වය, ඒක කොයිතරම් දුරට තමන්ගේ ජීවිතයට ලැබෙනවද කියන එක ඒගොල්ලන්ට දන්නේ නැහැ. නමුත් ජේසුස් වහන්සේ යමක් කරයි කියලා ඒගොල්ලන් බලාපොරොත්තු වෙනවා. මොකද ලාසරස් මළුන්ගෙන් නැගිටපු ජේසුස් වහන්සේ, නැගිටවපු ලාසරස්ව මරණයෙන් උත්ථානය කරපු ජේසුස් වහන්සේ නිකන් ඉන්නේ නැහැ. උන්වහන්සේ බලවත් ක්‍රියාවන් කරලා තියෙනවා. උන්වහන්සේ ගැන සාක්ෂි දරනවා මේ සෙනඟ. එහෙනම් ජේසුස් වහන්සේ ජෙරුසලමට ගිහිල්ලා යම් කිසි විශේෂ කාරණාවක් සම්පූර්ණ කරයි කියලා ඒ අය බලාගෙන හිටියා. අපි දකිනවා මොවුන් ඉතාමත් යටහත් පහත් භාවයක් පෙන්වුවා ජේසුස් වහන්සේට. අපි දකිනවා ඔවුන් හොසන්නා කියලා කෑ ගැහුවා විතරක් නෙමෙයි, ජේසුස් වහන්සේට රජෙකුට වගේ සැලකුවා, රජෙකුට වගේ ගෞරවය දුන්නා. ඔවුන් බාහිරව ජේසුස් වහන්සේට ඉතාමත්ම යටත් කියලා ඔවුන්ගේ හැසිරීමෙන් ඔවුන් පෙන්වන්න පටන් ගත්තා. අපි දකිනවා ජේසුස් වහන්සේ මේ මිනිසයන්ගේ ඔලුවර සන්හඬ මැද ජෙරුසලමට ගමන් කරා. දැන් මොනවද උනේ එතනදී? 13 වෙනි පදයේ දෙවෙනි කොටස කියනවා, ඒ සෙනඟ යම් ප්‍රකාශනයක් කරා. මොකද්ද? ඔවුන් කිව්වා, හොසන්නා, ස්වාමින් වහන්සේගේ නාමයෙන් එන්නා වූ තැනැත්තේ නම් ඊශ්‍රායෙල්ගේ රජ ආශිර්වාද ලද්දකයි මොරගසා කිවිය. ඒගොල්ලෝ කිසිම ගැටලුවක් නැතුව කිසිම ආකාරයේ කාගේ හරි පෙළඹවීමක් නැතුව ඒගොල්ලන් කැමති වුණා ජේසුස් වහන්සේව තමන්ගේ රජ හැටියට පත් කරගන්න. හරි, ඒ වගේ මෙතන කියනවා ඔවුන් හොසන්නා කියලා කෑගේ. උද අපි දකිනවා මේ හොසන්නා කියන වචනේ අර්ථය තමයි අපව ගැලෙව්ව මැනව, අපව මිදෙව්ව මැනව, මහත් ගැලවීමක් අපට දුන මැනව, මහත් මිදීමක් අපට දුන මැනව. දැන් මේ සෙනඟ මොන වගේ මිදීමක් ගැනද කතා කරන්නේ? මොන වගේ මිදීමක් ගැනද ජේසුස් වහන්සේගෙන් ඉල්ලන්නේ කියලා අපිට හිතා ගන්න පුළුවනි. මොකද ඒ පරිසරයේ දිහාට අපේ හදවත යොමු කරොත්, අපේ අවධානය යොමු කරොත්, ඒ පරිසරය ඒගොල්ලන් රෝම අධිරාජ්‍යයට යටත්ව හිටියව කාලයක්. ඒ වගේම බදු බර නිසා ආර්ථිකව පීඩා විඳපු, ආර්ථික ප්‍රශ්න වලින්, අහේනිකම් වලින් ගමන් කරපු පරිසරයක්. ඒ වගේම සමාජයේ හැටියට ඒගොල්ලන් යටත් විජිතවාදයේ කියන ඒ හැඟීමත් එක්ක ජීවත් වුණු පරිසරයක්. සමාජයේ වශයෙන්, දේශපාලනික වශයෙන්, ආර්ථිකමය වශයෙන් ඉතාමත්ම අභියෝගාත්මක පරිසරයක් තුළ ගැවසුනා වූ සෙනඟක්. ඒගොල්ලන්ට ඕන වුණා නිදහසක්. ඒගොල්ලන්ට ඕන වුණා ආර්ථිකව නැගිටින්න පුළුවන් හයියක්. ඒගොල්ලන්ට අවශ්‍ය වුණා දේශපාලනිකව හිරවෙලා ඉන්න, මිරිකිලා ඉන්න සමාජයකට නිවහල්, නිදහස් ආකාරයෙන් ජීවත් වෙන්න පුළුවන් ජීවිත රටාවක්. දැන් මේ ඔක්කොම ඒගොල්ලෝ බලාපොරොත්තුනේ කාගෙන්ද? ජේසුස් වහන්සේගෙන්. ඒගොල්ලන් හිතුවා ජේසුස් වහන්සේ රජෙක් හැටියට අපි ජෙරුසලමට අරගෙන ගියාම උන් වහන්සේ බලවත් ක්‍රියාවන් කරලා ජෙරුසලම තුල තිබුණා මේ සියලු ප්‍රශ්න විසඳලා ඉතාමත් නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වාතාවරණයක් උන්වහන්සේ සකස් කරලා දෙයි කියලා. හරි, ඒගොල්ලන් කවුරුත් දන්නේ නැහැ උන්වහන්සේ ජෙරුසලමට ගිය සත්‍ය අදහස මොකද්ද, සත්‍ය හේතුව මොකද්ද, ඇත්ත හේතුව මොකද්ද, උන්වහන්සේ ඇයි ජෙරුසලමට ගියේ කියන එක මෙතන රැස් වෙලා හිටපු, උන්වහන්සේ පසුපස ගමන් කරපු කිසිම මිනිසෙකුට අවබෝධයක් තිබුණේ නැහැ. ඒගොල්ලන් හොසන්නා කියලා කිව්වා, අපිව ගලවන්න කිව්වා. ඒගොල්ලන්ට ඕන වුණා කාලා බීලා නිදහසේ
සැනසille ජීවත් වෙන්න පුළුවන් වාතාවරණයක් නමුත් තමාගේ ජීවිත සම්බන්ධව දෙවියන් වහන්සේට ගණන් දිය යුතු බවවත් තමන්ගේ නපුරු මාර්ග වලින් හැරිලා සුදෝ දෙවියන් වහන්සේ වෙතට යොමු විය යුතු බවවත් ඒගොල්ලන්ගේ හදවතේ ගැඹුරේ තිබුණේ නැහැ ඒගොල්ලන්ට අවශ්‍යුනේ తాවකාලික නිදහසක් తాවකාලික ප්‍රීතිය తాවකාලික සැනසීමක් සහ අර අපි කියනවා රටක් ජාතියක් හැටියට නිදහසේ ඉන්න පුළුවන් වාතාවරණයක් මුත් ප්‍රේමවන්තේනි ජේසුස් වහන්සේ ජෙරුසලමට ගියේ ඒකක්වත් සම්පූර්ණ කරන්න නෙමෙයි උන්වහන්සේ ජෙරුසලමට ගියේ මේ తాවකාලික ප්‍රශ්න විසඳලා එයාගේ හිත සතුටු කරන්න නෙමෙයි අපි දකිනවා ලෝකේ ඉතිහාසයේ දිහා බැලුවාම ලෝකේ හැම මිනිස්සෙක්ම අමාරු කාලවල මැදින් ගිහිල්ලා තියෙනවා වේදනාත්මක අත්දැකීම් විඳලා තියෙනවා වේදනාත්මක කාරණාවන් වලට මුහුණ දීලා තියෙනවා හැමදාම හොඳ තිබුණෙත් නැහැ හැමදාම නරක තිබුණෙත් නැහැ හැම දෙයක්ම කාලෙන් කාලයට පරිසරෙන් පරිසරයට ඉතිහාසයෙන් ඉතිහාසයට ඒවා වෙනස් වෙලා ඒවා තුල යම් ආකාරයේ වෙනසක් දකින්න හැකියාවක් තියෙනවා ජේසුස් වහන්සේ ජෙරුසලමට ඉදා ගියේ කිසි දවසක කිසි කෙනෙකුට විසඳන්න බැරි වෙනස් කරන්න බැරි මේ ලෝකයේ තුල හැමදාම පැවතිය යුතු නිදහසක් මිදීමක් ලෝකයේ වෙතට ලබා දෙන්නයි අපි දකිනවා යේසුස් වහන්සේ උන් වහන්සේගේ ප්‍රේමය පෙන්වන්නේ කල්වරි කුරුසියේ මත ජීවිතේ පූජා කිරීමෙන් දැන් අපි දකිනවා යේසුස් වහන්සේ ජෙරුසලමට ගිහිල්ලා උන් වහන්සේ ජෙරුසලම තුල දේව මාලිගාව තුල බලවත් ඉගැන්වීම් උගන්වමින් දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන ඒ වචනය තුල ගොඩනැගෙන සත්‍යතාවයේ ජීවිතය මොකක්ද කියලා උන්වහන්සේ මිනිසයන්ට උගන්වන්න පටන් ගත්තා. හරි. දැන් අපි දකිනවා මෙතනදී මිනිස්සු බලාපොරොත්තු වුණේ ජේසුස් වහන්සේ යම් ආකාරයේ විප්ලවයක් කරලා ඒ අය බලාපොරොත්තු වෙන නිදහස ලැබලා දෙයි කියලා. දැන් 14 වෙනි පදයේ කියනවා සියොන් දියණෙනි බය නොව බලව නුඹේ රජකොටුළු පැටවක පිට නැගියන සේකයි ලියා තිබෙන හැටියට ජේසුස් වහන්සේ කොටුළු තරයකු ලැබ ඌ පිට හිඳගත් සේක. දැන් මේ සිද්ධ වෙන දේවල් ඒගොල්ලන් ආත්මික ඇසින් බැලුවේ නැහැ ඒගොල්ලන් දන්නේ නැහැ. ඒක සිද්ධ වෙනවා මොකද ඒක දෙවියන් වහන්සේගේ වචනය නිසා දෙවියන් වහන්සේගේ අනාගත වක්තෘ වරුන් ලවා කියවව ඒ අනාගත වාක්‍ය 100%ක්ම ජේසුස් වහන්සේගේ ජීවිතය තුළ සම්පූර්ණ වුණා. උන්වහන්සේගේ ක්‍රියාව උන්වහන්සේ කරගෙන යනවා. මිනිස්සු හිතුවේ නෑ මේක දේව ක්‍රියාවක් කියලා. මිනිස්සු තමන්ගේ වර්තමාන ප්‍රශ්නයට උත්තරයක් හැටියට තමයි ජේසුස් වහන්සේ පාවිච්චි කරන්න උත්සාහ කරේ. හැබැයි අපි දකිනවා මෙතනදී උන්වහන්සේ දේ වචනය තුළ ඒ දිව්‍යමය කාරණා තුළ ගමන් කරමින් මේ ලෝකයට දෙවියන් වහන්සේ දෙන්න යන ගැලවීම සම්පූර්ණ කරමින් සිටියා. හරි. දැන් මෙතන කියනවා ගෝලයන්ට තේරුන්නේ නැහැ. යේසුස් වහන්සේගේ ජීවිතය තුළ සිද්ධ වෙන කාරණා ඔවුන්ට ඒක අවබෝධ කරගන්න බැරුණායි වෙලාවේ. හැබැයි පසු කාලීනව ඔවුන් ඒ කාරණා තේරුම් ගත්තා. දැන් මේ සිද්ධිය තුළදී අපි දකින දෙයක් තමයි දෙවියන් වහන්සේ මනුෂ්‍යයා වෙත නිදහස් කරන ඒ මිදීමත් මනුෂ්‍යයා බලාපොරොත්තු වෙන මිදීමත් අතර ලොකු වෙනසක් තියෙනවා. යේසුස් වහන්සේ උන්වහන්සේගේ ජීවිතේ පූජා කරේ తాවකාලික අපේ ප්‍රශ්නවලට උත්තර සපයන්න නෙමෙයි. සමහර වෙලාවදී බොහෝ මිනිස්සු හිතනවා යේසුස් වහන්සේව අදහා ගැනීම තුලින් අපේ తాවකාලික ප්‍රශ්න වලට උත්තර ලබාගෙන අපිට නිදහසේ ඉන්න පුළුවන් කියලා. නෑ උන්වහන්සේ අපට පිළිතුරු දෙනවා. අපට සහනය දෙනවා. අපේ බය නැති වෙනවා. අපේ වෙහෙස නැති වෙනවා. අපි මුහුණ දෙන වාතාවරණය මොකක් වුණත් අපි කොස් ස්වාමිනිය වහන්සේගේ කරුණා අප වෙත නිදහස් කරන්න අපිට පිහිට වෙන්න මේකට මුහුණ දෙන්න කියලා අපි ඉල්ලුවොත් දෙවියන් වහන්සේ හයි අපිට දෙනවා.
නමුත් වැදගත්ම දේ මිනිසයාගේ පාපයට මිනිසයාගේ ජීවිතය තුළ එකතු වෙනා තියෙන ශාපයට විසඳුම ලබා ගන්න ක්‍රිස්තුස් වහන්සේගේ ක්‍රියාවන් අත්දකින්නයි. මේ මෙතනදී අපි දකිනවා යේසුස් වහන්සේ ජෙරුසලමට යනවා. උන්වහන්සේගේ ජීවිතය මිනිසයා වෙනුවෙන් පූජාවක් කරන්න උන්වහන්සේ සූදානම් වෙනවා. හැබැයි මිනිසයා බලාපොරොත්තු වුණේ යේසුස් වහන්සේගෙන් తాවකාලික නිදහසක් සහ తాවකාලික ජයග්‍රහණයක්. ඒගොල්ලන් කිව්වා ස්වාමිනේ අපිව මුදවන්න. ඒගොල්ලන් කිව්වා අපිව ගලවන්න. ඒගොල්ලන් කිව්වා අපිට නිදහස් ජීවිතයක් ලබලා දෙන්න. අද ගොඩාක් මිනිස්සු යේසුස් වහන්සේගෙන් බලාපොරොත්තු වෙන්නේ ඒ වගේ උත්තර විතරයි. නමුත් අපි දකිනවා උන්වහන්සේගේ සලස්ම මොකද්ද? ශාපය, පාපය, නොපනත්කම්, නොයකුත් ආකාරයේ වහල්කම් තුලින්, පුරුදු තුලින් ජීවිතය තුල තිබෙන ඒ සැනසීම නැති කරගන්න, ජීවිත විනාශ කරගන්න සමහර පුරුදු තුලින් ගැලවෙන්න බැරුව වහල් භාවයට පත්තුණු ජීවිත මුදවන්ටයි ජේසුස් වහන්සේ දා ජෙරුසලමට ගියේ. ඒගොල්ලෝ ඉල්ලන්නේ මොන වගේ ගැලවීමක්ද කියන එක ඒගොල්ලන් දන්නේ නැහැ. නමුත් ඔවුන් කියන හොසන්නා අපිව ගලවන්න ස්වාමීනි මහත් ගැලවීමක් අප වෙත ලබා දෙන්න. එහෙනම් ඒ ගැලවීම ක්‍රිස්තුස් වහන්සේ දුන්නා කොහොමද? කල්වරි කුරුසියේ ජීවිතය පූජා කිරීම තුලින්. නමුත් අපි දකිනවා මිනිස්සු මේකට කැමති වුණේ නැහැ. මිනිස්සු බලාපොරොත්තු වෙච්ච දේ, මිනිස්සු යේසුස් වහන්සේගෙන් ඉල්ලපු දේ යේසුස් වහන්සේ ඔවුන්ට දුන්නේ නැති වුනහම මිනිස්සු උන්වහන්සේව අතහැරලා යන්න ගියා නේද? දැන් බලන්න මෙතන කියනවා 18 වෙනි පදේ මේ ලකුණ උන්වහන්සේ දැක්වුවසේකයි සමුහයට ආරංචි වූ බැවින් ඔහු උන්වහන්සේ පෙරමගට ගියෝය. දැන් ලාස්රස්ව මරුන්ගෙන් නැගිටපු යේසුස් වහන්සේ අන්න ජෙරුසලමට ගියා කියලා ආරංචි වුණාම මිනිස්සු හිතුවා යේසුස් වහන්සේ ජෙරුසලමට ගිහිල්ලා තව පුදුම පුදුම දේවල් කරලා මිනිස්යව සතුටු කරයි, අපේ ප්‍රශ්න ඔක්කොම විසඳලා අපේ රෝග ඔක්කොම සුව කරලා අපේ ගැටළු වලට විසඳුම් දීලා අපිට හොඳ ජීවිතයක් අපේ දරුවන්ට හොඳ අනාගතයක් උන්වහන්සේගෙන් ලබා ගන්න පුළුවන් කියලා මිනිස්සු හිතුවා. හරි, දැන් මෙතන බලන්න කියනවා මේ පරිස්සවරු ඔවුනොවුන් කතා කරගනිමින් නුඹලාට ජයක් නැති හැටි බලාපල්ලා අන්න ලෝකයා උන්වහන්සේ පස්සේ ගියා කියලා. අපි දකිනවා මිනිස්සු යේසුස් වහන්සේ පස්සේ ගියා. මිනිස්සු යේසුස් වහන්සේව හෙව්වේ තමන්ගේ ප්‍රශ්න, කරදර, වේදනාවන් වලට උත්තර හොයාගන්න මගක් හැටියට පාවිච්චි කරන්න. නමුත් ප්‍රේමවන්තේනි යේසුස් වහන්සේ ආපු කාරණය ඊට වඩා ගැඹුරු, ඊට වඩා වැදගත්, ඊට වඩා මහිමාන්විත දෙයක්. පාපයට විසඳුමක් වෙන්න, ශාපයෙන් නිදහස් කරන්න ලෝකේ මිනිස්යව අන්ධකාරයේ ජීවත් වෙන සෙනග, යක්ෂයාගේ බන්ධන වලට හසු වෙලා ඉන්න මිනිස්යන්ව මුදවලා සදාතන ජීවණයට මිනිස්යව ගෙන යෑමේ කාර්ය උන්වහන්සේ ඉෂ්ට කරා. අපි දකිනවා පාස්කු සිකුරාදා වෙනකොට නේද යේසුස් වහන්සේ ඕන් බලාපොරොත්තු වුණ දේ කරේ නැහැ කියලා දැනගත්තම මේ උන්වහන්සේ පස්සෙන් ගිය සෙනගම නැවත ප්‍රකාශ කරා අපිට යේසුස් වහන්සේ උන් නැහැ, උන්වහන්සේව කුරුසපත් කරලා බරබ්බස්ව අපිට දෙන්න කියලා. යේසුස් වහන්සේ පසුපස අපි යන්නේ ඇයි? මොකද්ද අපේ බලාපොරොත්තුව? මොකද්ද අපි උන්වහන්සේගෙන් ඉල්ලන්නේ? මොකද්ද අපි ඉල්ලන්නේ ස්වාමිනී අපව ගැලෙව මැනව කියලා? මොකෙන්ද අපිව ගලවන්න කියලා අපි ඉල්ලන්නේ? ඔබ තීරණය කරන්න. දෙවියන් වහන්සේ ඉදිරි පසුතැවිලි වෙලා සමාව ලබා ගන්න ඔබ අද දවසේ මේ හදවත විවෘත කරනවා නම් උන්වහන්සේ ඔබගේ පාපයට කමාවත්, ඔබේ ශාපෙන් නිදහස්සත් ඔබට සපයනවා විතරක් නෙමේ, මරණයෙන් එහා සදාකාල ජීවනය දෙන්නත් උන්වහන්සේ ඔබට මටත් පොරොන්දු වෙනවා. ඉතින් මේ තල්ලතු ඉරිදා හෝසන්නා ඉරිදා
අපි යේසුස් වහන්සේව සිහි කරන වෙලාවේ යෝනාස් යෙරුසලෙමට ගිය ගමන සිහි කරන වෙලාවේ ඒ සිද්ධිය තුල තියෙන වැදගත්ම දේ උතුම්ම දේ තමයි ක්‍රිස්තුස් වහන්සේ ජෙරුසලෙමට ගියේ ඇයි අපේ පාපයට ශාපයට විසඳුමක් ලැබලා දීලා උන්වහන්සේගේ ජීවිතය පූජා කරලා ඒ ලේබලෙන් අපිව පවිත්‍ර කරලා සදාකාල ජීවනය අපිට ලබා දෙන්න උන්වහන්සේගේ ජීවිතයට උදා වෙන්න කියලා ඒ කරුණාව යටතේ ඔබව ගෙන යන්න කියලා උන්වහන්සේ පසුපස යන ඒ කාරණය ඔබට හරියට තේරුම් ගන්න සුදාත්මන් වහන්සේ උපකාර කරන්න කියලා මම ඔබ ගැන යාඥා කරන්න අපි හැමෝම අපේ සිත යේසුස් වහන්සේ වෙතට ඔසවමු ආදරවන්ත කරුණාවන්ත දෙවි පියාණනි අද අවස්සේ ඔබ වහන්සේගේ ජීවමාන දෑතට අපි බාර වෙනවා ස්වාමිනේ අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ඔබ වහන්සේ මෙවැනි කාලෙක අපි වෙනුවෙන් ජීවිතේ පූජා කරා නිසා කල්වාරි කුරුසියේ ඔබ වහන්සේලේ හල අපේ පාපේට කමාව ලබා දුන්න නිසා ස්තුති කරනවා ස්වාමිනේ ඔබ වහන්සේ දෙන මහත් ගැලවීම ජීවිතේ ඒකතු කරගන්න ආත්මයට ඒකතු කරගන්න ස්වාමිනේ මේ ගැලවීම තුල ගමන් කරන්න අපි එක්කෙනෙක් කෙනාට ඔබ වහන්සේ උදව් කරන්න අද දවසේ යමෙක් ඔබ වහන්සේ දෙන්නා වූ ඒ නිදහස සැනසීම සහනය බලාපොරොත්තුෙන් ඉන්නවද ස්වාමිනේ ඒ අයට ඔබ වහන්සේ ප්‍රකාශ වෙන්න ඔබ වහන්සේ පිළිගන්න පුළුවන් සිතක් ඔවුන් තුල ඇති කරන්න කියලා මේ වෙලාව ඉල්ලමින් ඔබ වහන්සේ අපට දෙන්නා වූ ඒ සදාතන ගැලවීම ගැන ප්‍රශංසාවෙන් ස්තුතිවන්ත වෙන්නේ අපිට ආදරය කරන යේසුස් වහන්සේගේම උතුම් නාමයෙන් ආමෙන්
දැන් අපේ පියු දෙවියන් වහන්සේගේ කරුණාවද පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කිවණු හැකි ප්‍රේමයද ශුද්ධාත්මයන් වහන්සේගෙන් ලැබෙන මගපෙන් වීමහා ආලේපයද දැනුත් මතුවටත් උන්වහන්සේට ප්‍රේම කරන සෑම කෙනෙක් සමගම වේවා ආමෙන් ජේසු පිටයි සිරිදෙනා